PC Booster LK channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ budget PC build එකක් 1,32,000කට වගේ. අපි අද කරන්න යන්නේ gaming වලටයි editing වලටයි හරියන PC build එකක්. mainly target කරන්නේ gaming වලට. අපි දැන් parts තෝරගමු. අපි අද PC build එක කරන්න යන්නේ MD Computers LK website එකේ. ඇත්තටම මේ ආයතනයේ හොඳ warranty used ඒවත් හොඳ විදිහට මාකට් කරනවා. ඇත්තටම මේ MD computers එකේ අපිට ගන්න නැති දෙයක් නැහැ. monitor, graphic card, PC components ඔක්කොම ගන්න තියෙනවා. ඒ වගේම laptop උත් ගන්න තියෙනවා. මම recommended කරන්නේ මේ වගේ shop එකකින් බඩු ගන්න කියලා. අද අපි කරන්න යන PC build එක දැන් කරන්න පටන් ගමු. අපි පළවෙනිටම processor එක තෝරගන්නවා. use processor එකක් තමයි තෝරගන්නේ. Intel Core i5 6th gen processor එකක් තමයි තෝරගන්නේ. ඇත්තටම මේ processor එක gaming වලට හොඳයි. gaming වගේම editing වලටත් හොඳයි. gaming වලට දැන් ඉල්ලන්නේ cores 4ක් වගේ ප්‍රමාණයක් තමයි. මේක ඇත්තටම තියෙන්නේ cores 4යි thread 4ක් තියෙනවා. 3 month warranty හම්බෙනවා. ඒ වගේම processor base frequency එක gigahertz 2.70 වෙනකන් තියෙනවා. max frequency එක 3.30 gigahertz වෙනකන් තියෙනවා. cache එක 6MB වෙනකන් තියෙනවා. bus speed එක 8GT වෙනකන් තියෙනවා. Intel Turbo Boost technology එකක් තියෙනවා. ඇත්තටම මේ processor එක හොඳයි. මේ processor එකෙන් ලොකු වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම අද වෙනකන් ආපු game ඕන එකක් ගහන්න පුළුවන්. medium high setting දාලා දැන් අපි motherboard එක තෝරගමු. ඇත්තටම මේ Intel Core i5 6th gen එක 12000ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගමු. අපි දැන් motherboard එක තෝරගමු. දැන් නම් motherboard brand new තියෙනවා 6th gen 7th gen වලට. ඒකින්ද brand new එකක්ම තෝරගමු. motherboard තෝරනකොට ලොකු එකක් තෝරගන්න ඕනේ නැහැ. brand new නම් used නම් අඩු ගන්නටම හොඳ motherboard එකක් ලැබෙනවා. අපි used brand new එකේම දැන් හොඳ motherboard එනවා. used වගේම තමයි. ඒ කියන්නේ brand new එකේ 6th gen 7th gen වලට හොඳ motherboard එනවා brand new වලින්. 1 year warranty හම්බෙනවා. මේ motherboard එක ඇවිල්ලා Asus Prime B250 Plus motherboard එකක්. මේ motherboard එකේ RAM slot 4ක් ගහන්න පුළුවන්. ඒ වගේම Core i7, Core i5, Core i3, Pentium, Celeron වගේ processor support කරනවා මේකට. LGA 1151 socket එක තමයි තියෙන්නේ. මේ motherboard එක ඇත්තටම ඉදිරියට upgrade කරන්නත් පුළුවන් processor i7 දක්වා 6th gen 7th gen වගේ. ඒ වගේම M.2 support කරන NVMe. ඒ වගේම 64GB RAM වෙනකන් support කරනවා DDR4. අපි දැන් මේ motherboard එක තෝරගමු. රුපියල් 27000ක් වෙන්නේ. ඇත්තටම ලාභයි මේ ගානට RAM slot 4ක් තියෙන හොඳ motherboard එකක්. අපි දැන් ඒක තෝරගමු. අපි ඊගාවට RAM තෝරගමු. used RAM තමයි තෝරගන්නේ. ඔව් 8GB RAM තියෙනවා DDR4 5400ට. අපි දැන් used RAM දෙකක් තෝරගමු. අපිට 10000 ගාණක් තමයි ගිහිල්ලා තියෙන්නේ used RAM එකට. ඇත්තටම gaming වලට editing වලට නම් 16GB වෙනකන්වත් use කරන්න වෙනවා. දැන් කාලේ game වලට හැටියට game වලටයි editing performance එකටයි. අපි දැන් storage තෝරගමු.
ස්ටෝරේජ් උත් තෝරගන්නේ used. අපි used තෝරගන්නකොට m.2 NVMe එකක් තියෙනවා. ඒක තමයි අපේ main OS එක දාගන්නේ. අපි ඒක තෝරගමු. රුපියල් 4000ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගන්නවා. ඒ වගේම 500GB used desktop hard disk එකක් තෝරගන්නවා 3000යි වෙන්නේ. අපිට පස්සේ ඕනනම් තව අප්ග්‍රේඩ් කරන්න පුළුවන් hard disk එකේම. දැනට 500GB ඇති බජට් එක හින්දා නැත්තම් 2TB එකක්වත් දාන්න වෙනවා. 2TB out of stock දැන්. 500GB හොඳ hard disk එකක් තියෙන්නේ Seagate එකක්. Seagate උත් තියෙනවා, Samsung උත් තියෙනවා, WD එකක් තියෙනවා. දැන් අපි casing එකක් තෝරගමු. casing එක යද්දි ලොකු casing එකක් තෝරගන්න ඕනේ නැහැ. අපි budget casing එකක් තෝරගන්න ඕනේ. ඇත්තට මේ Antec casing එක හොඳයි. Antec AX22 LT casing එක. ඇත්තට මේ casing එක හොඳයි. USB 2.0 3.0 තියෙනවා. ඒ වගේම හොඳ ඉඩක් තියෙනවා. හොඳ ඉඩක් තියෙනවා. මේ casing එක රුපියල් 13000ක් වෙන්නේ. දැන් අපි ඒක තෝරගන්නවා. අපි ඊගාවට කූලර් එක තෝරගමු CPU එකට. අපි කූලර් තෝරගන්නේ brand new. stock cooler එක නම් මදි. අපිට දැන් තෝරගන්න වෙන්නේ brand new cooler එකක්. ඇත්තටම මේ cool moon එක හොඳයි. cool moon X400 මේක හොඳයි. රුපියල් 7500ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගන්නවා. හරි, ඒක තෝරගත්තා. අපි දැන් power supply එක තෝරගමු. අපි used power supply තමයි තෝරගන්නේ. අපිට budget කරගන්න ඕනේ හින්දා හැම එකක්ම used ටුයි කලව මේ තමයි තෝරගන්න ඕනේ mix විදියට. අපි used 600 watt එකක් තෝරගන්නවා power supply එකක්. $5400ක් වෙන්නේ. Rex Cool වර්ගය එකක්. අපි ඒක තෝරගන්නවා. අපි දැන් මේන්ම පාර්ට් එක වෙන graphic card එක තෝරගමු. used graphic card තමයි තෝරගන්නේ. ඇත්තටම මේ ගේමින් කරන්න නම් දැන් GTX 1070 සුපිරි කාඩ් එකක්. ඒ කාඩ් එකෙන් අපිට හැම ගේම් එකක්ම ගහන්න පුළුවන්. අලුතෙන් ආපු ගේම් මීඩියම් සෙටින් දාලා වුණත් ගහන්න පුළුවන්. මේක ඇත්තටම Gigabyte Asus brand දෙකේම තියෙනවා. අපි Gigabyte එක තමයි තෝරගන්නේ. 2 month warranty තියෙනවා. ඇත්තටම මේ කාඩ් එක හොඳයි. මේ කාඩ් එක ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. Call of Duty, Far Cry, Forza Horizon ඇත්තටම ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. වීඩියෝ එඩිටිං වලටත් හොඳයි. පොඩි වීඩියෝ එඩිටිං වැඩවලට, ඒ වගේම YouTube කරනවා නම් ඒ වීඩියෝ වලට වීඩියෝ එඩිටිං කරන්න, ලයිව් ස්ට්‍රීම් වලටත් හොඳයි. මේ කාඩ් එක තෝරගන්නවා. රුපියල් 48000ක් වෙන්නේ. GTX 1070 8GB.
හරි දැන් අපි ඔක්කොම පාර්ට් ටික තෝරගත්තා. අපි බලමු දැන් අපිට ගිහිල්ලා තියෙන ගාන. මම දැන් පාර්ට්ස් වල ඩීටේල්ස් ටික කියනවා. Intel Core i5 6 Gen processor එකක් රුපියල් 12000යි වුණේ. Asus Prime B250 plus 6 Gen 7 Gen motherboard එක රුපියල් 27500ක් වුණේ. DDR4 8GB RAM kit දෙකක් යූස් කරා 10800ක් වුණේ. 128GB M.2 NVMe එකක් තෝරගත්තා රුපියල් 4000ක් වුණේ. 500GB used desktop SATA hard disk එකක් තෝරගත්තා රුපියල් 3000යි වුණේ. Antec AX22 LT casing එක තෝරගත්තා රුපියල් 13000ක් වුණේ. Coolmoon X400 cooler එක තෝරගත්තා රුපියල් 7500ක් වුණේ. used 600 watt gaming power supply එකක් තෝරගත්තා රුපියල් 5400ක් වුණේ. GTX 1070 8GB VGA කාඩ් එකක් තෝරගත්තා රුපියල් 48000ක් වුණේ. සම්පූර්ණ ගාන 131200ක් ගියා. මම රෙකමෙන්ඩ් කරනවා මේ වගේ ගානකට PC build එකක් කරනවා නම් මේ PC build එක කරන්න. ගේමින් වලටත් හොඳයි, එඩිටිං වලටත් හොඳයි. ඇත්තටම බජට් PC build එකක් 132000කට වගේ කරනවා නම් මේ වගේ PC build එකක් කරන්න. අදට එච්චරයි. මේ වගේ PC build ඒ වගේම ගේමින් performance ගැන වීඩියෝ බලන්න ඕන අපේ YouTube channel එක සමග රැඳිලා ඉන්න. දිගටම මේ වගේ වීඩියෝ ගේන්න බලනවා. ඒ වගේම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න.